සුඩු අප්පච්චි. නෑ නෑ නෑ. සෙන්සේ ජපනීස් වලට වඩා කසකස්තාන් භාෂාව ලේසි නේ. අර කස් කස් කුස් කුස් ප්‍රවෘත්ති කියන එක පෙන්නුවද? ආ. හෙළයේ මහා වීඩියෝග්‍රැෆර් රංජුලා මෑණියෝ. ආ වැරදුනා, රංජුල්ලා මෑණියෝ. සෙන්සේ මගේ දරුවන්ගේ තාත්තා සුඩු අප්පච්චි වරහන් ඇතුලේ 2027 ඒ ලෙවල් ලියන්නේ. අබුනයින්දයෝ. එයත් කරන්නේ ආර්ට් ජපනීස් එක්ක සෙන්සේගේ තමයි ක්ලාස් එවන්නේ. ආ. පුතේ දරුකමට හදාගනින් බං. 2027 ජපනීස් ක්ලාස් කවද්ද පටන් ගන්නෙ? එක පන්තියක් මේ අද පටන් ගන්නවා උදේ 10:30ට ගාල්ලේ පන්ති. අනිත් පන්තිය පටන් ගන්නවා සිකුරාදා උදේ 8ට. සුදා අප්පච්චි එවන්න මං හදලා ගන්නම් පුතේ. සෙන්සේ සෙන්සේගේ සපත්තු දෙකේ ලයිට් පත්තු වෙනවද? නෑ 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 පත්තු වෙන්නේ නෑ. අනේ මං දන්නේ නෑ. ආතල් එකක් ගන්න ඕනේ.